සුබ දවසක් ඔයාලට. ඉතින් අද ඔන්න අදත් ඔයාලට සේල් එකක් ගෙනාවා. සීඩ් බැලයි බැංකොක් බැලයි ඔක්කොම තියෙනවා. මුලින්ම තියෙනවා සිරානෝ. ඉතින් පැලයකුත් තියෙනවා. මේවා දෙන්න පුළුවන් රුපියල් 900කට. ඉතින් ඔයාලට පේනවා ඇති පැලයකුත් තියෙනවා, කට් කරගන්නත් පුළුවන්. නිරෝගී ගහක්. ඊළඟට තියෙනවා ලිවියම් රෙඩ් එකක්. ඉතින් ඒක ඔයාලට රුපියල් 1000කට දෙන්න පුළුවන්. ඊළඟට තියෙනවා ජොලි එක්කෙනෙක් මල් දෙකයි පොහොට්ටුවයි. මේවා ඔයාලට රුපියල් 750කට දෙන්න පුළුවන්. ඊළඟට තියෙනවා විවාරා බ්‍රවුන්. ඉතින් ගොඩාක් අය ළඟ නැති වර්ගයක්. මේවා ඔයාලට 1200කට දෙන්න පුළුවන්. ඊළඟට මේ තියෙන්නේ ඇරමන්, බ්ලැක් ඇරමන්. ඉතින් ඒකේ තව පැලයකුත් තියෙනවා. මේවා ඔයාලට රුපියල් 900කට දෙන්න පුළුවන්. ඊළඟට තියෙනවා ෆියුරිනෝ. ෆියුරිනෝ කියන්නේ ලස්සන වර්ගයක්, ලස්සන පර්පල් කලර් එකක් තියෙන්නේ. මේවා ඔයාලට රුපියල් 700කට දෙන්න පුළුවන්. ඊළඟට තියෙනවා මෙයා නවාඩා. ඉතින් ගොඩක් උස ගහක් නෙමෙයි. ලස්සන මලකුත් තියෙනවා. මෙයා 650කට දෙන්න පුළුවන්. තව ජොලි එක්කෙනෙක් ඉන්නවා. ඒකේ තව පැලයකුත් තියෙනවා. මෙයා රුපියල් 850කට දෙන්න පුළුවන්. ඊළඟට ඉන්නවා ලස්සනම මෙලනි ඔරෙන්ජ්. ඉතින් මං මල් එක්ක මෙයා සේල් කරලා නෑ මීට කලින්. මෙලනි ඔරෙන්ජ් කියන්නේ ලස්සනම වර්ගයක්. ඉතින් ඔයාලට මෙයා රුපියල් 1000කට ගන්න පුළුවන්, ගොඩක් අය ළඟ නැති වර්ගයක්. ඊළඟට ඉන්නවා ලස්සනම බ්ලැක් කාඩිනල් එක්කෙනෙක්. ඉතින් ගහ ගොඩාක් උසයි. මෙයා රුපියල් 1000කට දෙන්න පුළුවන්. ඊළඟට තියෙනවා ලස්සනම මනි ෆ්ලෑෂ් එක්කෙනෙක්. ඉතින් මලයි පිපෙන්නම ආසන්න පොහොට්ටුවක් තියෙනවා. ඉතින් මෙයා ඔයාලට රුපියල් 1400කට ගන්න පුළුවන්. ඊළඟට තියෙනවා ලස්සනම ඒ වගේම මිල වැඩි වර්ගයක් වෙන පිග්ටේල්. ඉතින් පිග්ටේල් ගොඩක් අයට හදාගන්න අමාරුයි. හදාගන්න පුළුවන් එක්කෙනෙක් ඕඩර් කරන්න රුපියල් 2000කට දෙන්න පුළුවන් මේක. ඊළඟට මේ ලස්සනම සීඩ් එක්කෙනා ඉන්නවා. ඉතින් ඔයාලට පේනවා ඇති මල ගොඩක් ලස්සනයි. අලුතෙන් ආව කොලෙත් ලස්සනට ලොකුවට තියෙනවා. මෙයා රුපියල් 800කට දෙන්න පුළුවන්. මේ අපේ ගෙවල් ළඟ අවුරුදු උත්සවයක් තියෙනවා. ඉතින් සද්ද ටිකක් වැඩි. මේ සීඩ් එකත් ලස්සනම ගොඩක් උස එකක්. මෙයාත් රුපියල් 800කට ඔයාලට දෙන්න පුළුවන්. ඊළඟට තියෙනවා මෙයා ලස්සනම ලේඩි චෙන් එක්කෙනෙක්. ඉතින් ගස් දෙකක බුෂ් එකක් තියෙන්නේ. ගෙදර ලස්සනට හදන්න කැමති කෙනෙක්ට මෙයා රුපියල් 500කට ගන්න පුළුවන්. ඊළඟට මේ ලස්සනම සීඩ් එක්කෙනා රුපියල් 750කට ගන්න පුළුවන් ඔයාලට. ඉතින් මේ ලස්සනම සීඩ් එක ලස්සනම පින්ක් කලර් එකක් තියෙන්නේ. තව පොහොට්ටුවකුත් තියෙනවා. අලුතෙන් ආව කොලෙත් ලස්සනට ලොකුවට තියෙනවා. එයා රුපියල් 700කට දෙන්න පුළුවන්. ඉතින් මේ පැළ ටික තමයි අද මම සේල් එකට දැම්මේ. කැමති කෙනෙක් ඉන්නවා නම් මේ ඔක්කොම හරි ගන්න පුළුවන් අලුතෙන් වගාවක් කරන එක්කෙනෙක්ට. නැත්තම් ඔයාලට කැමති පැළ තියෙනවා නම් කියන්න. හැබැයි ඉක්මන් කරන්න. මොකද සේල් එකක් දැම්මහම ගොඩක් අය ඉතින් මැසේජ් එවනවා. පැළ ඕනේ අය ඉන්නවා නම් 070 4982 නම්බර් එකට SMS එකක් හරි කෝල් එකක් හරි ගන්න. තවත් වීඩියෝ එකකින් හමු වෙන්නම් ඔයාලට සුබ දවසක්. තෙරුවන් සරණයි..